අයිබන් කියලා පිළිගන්න හැන්දනම. ඉතින් ඔයගොල්ලන් දන්නවා ඩ්‍රයිවිං ලයිසන් වලට අපි මෙඩිකල් රිපෝට් එකක් ගන්න ඕනේ. ඉතින් මේකට අපි ගොඩක් වෙහෙසෙන්න ඕනේ. මොකද අපි දැකලා තියෙනවා ගොඩක් ඔය හොස්පිටල් වගේ මෙඩිකල් රිපෝට් එකක් ගන්න ගියාම ඒ කියන්නේ පොලිම ඉන්න ඕනේ. මොකද ලයිසන් ගන්න ඉන කට්ටිය ගොඩක් වැඩි. ඒ කියන්නේ දවස ගානේ ගොඩක් කට්ටිය එනවා. ඒ කියන්නේ සමහර කට්ටිය ලයිසන් අලුත් කරන්නත් වෙනවා. ඉතින් මේ හින්දා අර මෙඩිකල් රිපෝට් එක ගන්න ඩ්‍රයිවිං ලයිසන් වලට ගොඩක් කට්ටිය එනවා දවස ගානේ. ඒකින්ද ගොඩාක් ලොකු තදබදයක් තියෙන හොස්පිටල් වල ඒ කියන්නේ මේ ඩ්‍රයිවිං ලයිසන් එකක් ගන්න. ඉතින් රජය හඳුන්වා දීලා තියෙනවා ලේසි ක්‍රමයක් අපොයින්ට්මන්ට් එක දාන්න ඊචැලින් ආයතන හරහා. ඉතින් මම ඔයගලන්ට එකින් එක කියලා දෙන්නේ කොහොමද දාන්නේ කියලා. ඉතින් ලංකාවේ ඕනිම නෙට්වර්ක් එකකින් මේ අපොයින්ට්මන්ට් එක දාන්න පුළුවන්. ඩයලොග්ද, හච්ද, එයාර්ටෙල්ද ඕනිම නෙට්වර්ක් එකකින් මේ අපොයින්ට්මන්ට් එක දාන්න පුළුවන්. ඉතින් ඔයා හොට්ලයින් එකට කෝල් කරලා අපොයින්ට්මන්ට් එක දානවා නම් ඔයාට තියෙන වගේ ෆෝන් නම්බර් එකෙන් 225 ඩයල් කරලා අපොයින්ට්මන්ට් එක දාන්න. මේ අපොයින්ට්මන්ට් එක දාන්න රුපියල් 899ක් තමයි charge වෙන්නේ. ඉතින් ඔයාගේ postpaid නම්බර් එකක් තියෙනවා නම් ඉතින් postpaid කියන්නේ ඔයාගේ bill connection එකක් වෙන විදිහට line එකක් තියෙනවා නම් ඔයාගේ phone bill එකට තමයි මේ 899 add වෙන්නේ. නැත්තම් ඔයාගේ prepaid නම්බර් එකක් තියෙනවා නම් ඒ කියන්නේ ඔයා කාඩ් දාලා භාවිත කරන නම්බර් එකක් තියෙනවා නම් ඒ 899 ඔයා රීලෝඩ් කරලා තියෙනවනේ ඔයාගේ ඒ කියන්නේ මොබයිල් ෆෝන් එකට. ඉතින් 899 කියන්නේ මේකට කෝල් charges උත් ආය වෙනවා. ඒකින්ද සාමාන්‍යයෙන් රුපියල් 950ක් වගේ රීලෝඩ් එකක් දාලා ඔයගොල්ලන් 225ට කතා කරා නම් ඒ ඒජන්ට් ඔයාලට අපොයින්ට්මන්ට් එක දාලා දෙනවා. ඒ කියන්නේ කෝල් සෙන්ටර් එකේ ඉන්න ඒජන්ට් ඔයාලට අපොයින්ට්මන්ට් එක දාලා දෙනවා. ඊට පස්සේ රෙෆරන්ස් නම්බරයක් ඔයාගේ ෆෝන් එකට එනවා. ඉතින් ඔයාලට තියෙන්නේ ඒ රෙෆරන්ස් නම්බර එක ගිහිල්ලා අදාළ හොස්පිටල් එකට දෙන්න. ඊට පස්සේ එතන ඒ හොස්පිටල් එකේ account එකෙන් ඔයාලට ඒ අපොයින්ට්මන්ට් එක ලබා දීමක් කරනවා. ඉතින් මම කියලා දුන්නේ ඔයාලට කෝල් සෙන්ටර් එකට කතා කරලා අපොයින්ට්මන්ට් එක දාගන්න විදිය. ඉතින් ඒ නැත්තම් ඔයාලට වෙබ්සයිට් එකෙන් ඒ කියන්නේ www.225.lk w අකුරු 3.225.225.lk කියන සයිට් එකනොත් ඔයාලට ඔන්ලයින් අපොයින්ට්මන්ට් එකක් දාගන්න පුළුවන්. ඔයාගේ කාඩ් පේමන්ට් එක කරා. ඒ කියන්නේ ඔයාගේ ක්‍රෙඩිට් හෝ ඩෙබිට් කාඩ් එකක් තියෙනවා නම් ඒ කාඩ් එකෙන් පේමන්ට් එක වෙන විදිහට ඔයාලට අපොයින්ට්මන්ට් එක දාගන්න පුළුවන්. ඉතින් ඒ දාන විදිය මම ඔයාලට දැන් කියලා දෙන්නම්. ඉතින් Google එකට ගිහිල්ලා www.225.lk කියලා සර්ච් කරන්න ඕනේ. ඉතින් එතන ගියාම ඔයාලට පේන ડોක්ටර් ගේ නේම් එක තියෙනවා, ස්පෙෂලායිසේෂන් එක තියෙනවා, ඒ වගේම හොස්පිටල් නේම් එක තියෙනවා. ඉතින් මෙතනින් හොස්පිටල් නේම් එක කියන යටතේ තමයි ඔයා සර්ච් කරන්න ඕනේ. හොස්පිටල් නේම් එක කියන එක තන සර්ච් කළා එතන NATI කියලා ගහන්න. NAT කියලා එවුවත් ඇති. NAT කියලා ගහම ඔයාලට පේන දේ මෙතන National Transport Medical Institute කියලා තියෙනවා. ඉතින් මේ යටතේ ඔයාලට කැමති තැනක් සිලෙක්ට් කරගන්න පුළුවන් ඔයා ඉන්න ප්‍රදේශය අනුව. ඉතින් මෙතන තියෙනවා ඔයගලන්ට පේනවා ගාල්ල, ගම්පහ, ලංකාව පුරාම මේ මෙඩිකල් රිපෝට් දෙන ස්ථාන ඒගොල්ලන්ගේ තියෙනවා. ඉතින් මම මෙතන දැනට බදුල්ල කියලා සිලෙක්ට් කරගන්නම්. සිලෙක්ට් කරගෙන මෙතන සර්ච් කියන එක දෙන්න තියෙන යට තියෙන. දුන්නට පස්සේ මෙතන ඔයගලන්ට පේනවා book now කියලා තියෙනවා. ඉතින් ඒක ක්ලික් කරන්න තියෙන්නේ. ක්ලික් කරාට පස්සේ මෙතන ඔයගලන්ට පේනවා මේ දවස් ටික කියන මේ සැරේ ඔක්කොම ෆුල් වෙලා තියෙන්නේ. ෆුල් කියන එක ඔයගලන්ට පේනවා තියෙ දකුණු පැත්තේ කෙළවරේම තියෙන ෆුල් කියලා. ඉතින් මේ available ඒවා තමයි කොළ පාටින් තියෙන්නේ. ඉතින් ඒ available කියන තැන අපි ක්ලික් කරගමු. ඉතින් ඊට පස්සේ ඔය මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එන්නේ මෙතන වගේ නම, ID නම්බර් එක, ෆෝන් නම්බර් එක, ඒ වගේ විස්තර ටික තමයි ඇතුළත් කරගන්න ඕනේ. ඉතින් patient ගේ නම ඇතුළත් කරන්න ඕනේ මෙතන මුලින්ම. ඉතින් මම මෙහෙම තැනට මේ details ටික මෙහෙම පුරව ගන්නම්. මෙතන උඩ නම ටයිප් කරන්න තියෙන්නේ. ඊට පස්සේ දෙවෙනි කොලම් එකේ ඔයාගේ ID නම්බර් එක ටයිප් කරන්න තියෙන්නේ. ඒ වගේම තුන්වෙනි කොලම් එකේ ඔයාට ළඟම city එක, කියන්නේ ළඟම නගරය සඳහන් කරන්න තියෙන කොහෙද කියලා. දැන් ඒ කියන්නේ මම බදුල්ල දිස්ත්‍රික්කේ නම් මම බණ්ඩාරල වගේ නම් ඉන්නේ. බණ්ඩාරල කියලා තමයි මම මෙතනින් දාන්න ඕනේ. ඊට පස්සේ අනිත් පැත්ත කොලම් එකේ ඔයාගේ ෆෝන් නම්බර් එක ඇතුළත් කරන්න තියෙන්නේ. ඒ වගේම ඔයාට යට පේනවා තියෙන ඊමේල් එක. ඉතින් ඊමේල් එක ඔයාට ඕන නම් ඇතුළත් කරන්න පුළුවන්. නැත්නම් ඒත් ගැටලුවක් නැහැ. ඊමේල් එක ඔයා දැම්මම නම් ඔයාගේ ඒ කියන්නේ රිසිප්ට් එක ඔයාට මේල් එකක් එනවා තාන ඊමේල් එකට. ඉතින් මම දැනට මේ ඊමේල් එක දාගන්න නැහැ. ඒ වගේම නැෂනලිටි එක ලෝකල් කියලා තියෙන්නේ. ඉතින් ඒක එහෙම තියන්න. ඒක මොකද වෙනස් කරන්න යන්න එපා. ඊට පස්සේ ඔයාට මෙතන පල්ලෙහා තියෙන ප්‍රොසීඩ් කියලා ප්‍රොසීඩ් කියන එක දෙන්න තියෙනවා. ඉතින් ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි එන්නේ. ඉතින් මෙතන වගේ පේන ඔයාගේ නම තියෙනවා, ඔයාගේ ID නම්බර් එක තියෙනවා, ඔයාගේ ෆෝන් නම්බර් එක තියෙනවා. ඒ වගේම සෙෂන් එක පටන් ගන්න වෙලාව උදේ 9 කියලා තියෙනවා, ඩේට් එක තියෙනවා. ඒ වගේ අපොයින්ට්මන්ට් නම්බර් එක අංක 18 කියලා තියෙනවා. ඒ වගේම අනිත් පැත්තට ගියාම ඔයගලන්ට පේනවා 899 කොහමද හැදිලා තියෙන්නේ කියලා. 800ක් තමයි මෙඩිකල් රිපෝට් එකට, 99ක් ඊචෙල්ලින් ආයතනය charge කරනවා සර්විස් charge එකක් විදියට. ටෝටල් එක රුපියල් 899. ඉතින් ඒ වගේම විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ ඒගොල්ලන් කියලා තියෙනවා අනිවාර්යෙන් එනකොට NIC කාඩ් එක, ඒ කියන්නේ ජාතික හැඳුම්පත් කාඩ් එක අනිවාර්යෙන් අරගෙන එන්න කියලා. ඉතින් ඊට පස්සේ මෙතනින් ඔයාලට pay කියන එක දෙන්න තියෙන්නේ මේ පල්ලෙහා තියෙන එක. මෙතන okay කියන දෙන්න තියෙන්නේ.
ඉතින් ඊට පස්සේ අහලා තිනවා වගේ මාස්ටර් කාඩ් එකක් තියෙන නැත්නම් වීසා කාඩ් එකක්ද කියලා. ඉතින් මගේ ළඟ වීසා කාඩ් එකක් තියෙන හින්දා මම වීසා කෙනෙක් සිලෙක්ට් කරගන්නම්. ඉතින් මෙතනින් ගියාට පස්සේ ඔයාලට දෙන්න තියෙන්නේ වගේ කාඩ් එකේ ඉලක්කම් 16ක නම්බරයක් තියෙනවා කාඩ් එකේ ඉස්සරහා. ඒ නම්බර්ස් 16 ඇතුළත් කරන්න තියෙන්නේ. ඒ වගේම එක්ස්පයර් ඩේට් එකට ඔයාලට කාඩ් එකේ ඉස්සරහා ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ මාසෙයි අවුරුද්දයි තියෙනවා. ඒක ඇතුළත් කරන්න තියෙන්නේ. ඒ වගේම සිකියුරිටි කෝඩ් එක කියන්නේ ඔයාගේ කාඩ් එකේ CVV නම්බර එක. ඒක වගේ කාඩ් එකේ පිටිපස්සේ අංක 3ක් ඇති. ඒ තුන තමයි ඇතුළත් කරන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතන පල්ලෙහා තියෙන pay කියලා පේ එක දුන්නට පස්සේ ඔයාලට පේමන්ට් එක කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ කලින් විදිහටම කන්ෆර්ම් වුණාට පස්සේ ඔයාගේ මොබයිල් නම්බර් එකට මෙසේජ් එකක් එනවා. ඒ කියන්නේ රෙෆරන්ස් නම්බර් එකත් එක්ක ඒ රෙෆරන්ස් නම්බර එක තමයි හොස්පිටල් කියලා දෙන්න ඕනේ. ඉතින් මම හිතනවා ඔන්ලයින් බුකින් එකක් දාන විදිය ඔයාලට මේ වීඩියෝ එකෙන් හරියට පැහැදිලි වෙන්නේ නැති කියලා. ඉතින් හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වටිනවා නැති කියලා. ඒ වගේම මතක ඇතුව channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එක click කරන්න. එතකොට මම ඉස්සරහට වීඩියෝ එකක් දාපු ගමන් ඔයගලන්ට notification එකක් එනවා. එහෙනම් නැවත වීඩියෝ එක හම්බ වෙනකම් ඔයගලන්ට සුබ දවසක්.